ගම ගැන මතක් කළොත් මගේ හිතේ තියෙන ලස්සනම තැන තමයි ගමේ වැව. මේ නිල් පාට වතුර බෝලේ ඇතුලේ කොයි තරම්නම් දේවල් සිද්ධ වෙනවද? කෙළි දෙලෙන් පීනන දහස් ගණන් මාළු රෑන්. ගමේ මිනිසුන්ගේ බඩගින්න නිව්වේ. ඒ වගේමයි සමහර මිනිස්සුන්ගේ ජීවිතේ ගැට ගැහුවෙත් මේ පින්බර වැවම තමයි. වැව අයිනේ තිබුණා මහා වෘක්ෂයක්. පහළොවට ගියපු ගස් ටිකක්. එක කොළයක්වත් නැති වුණත් ඒ ගහ පිරෙන්නම හිටියේ වවුල්ලෝ. ඔව්, මුළු ගහම කළු පාටින් වැහිලා. ඒ තරමට වවුල්ලෝ. හැබැයි ඉර බැහැගෙන යන රතු පාට අහස තියෙන වෙලාවට මේ වවුල්ලෝ එළියට එනවා. උන්ගේ හඬින් මුළු වැව් ඉස්මත්තම පණ ගැහෙනවා. ඉතින් මේ වෙලාව වචනෙන් විස්තර කරන්න බැරි තරම් හරිම ලස්සනයි. මම හැමදාම හීන දකින්නේ ආපහු ඒ වැව් ඉස්මත්තට යන දවස ගැන. මං හුස්ම ගන්නෙ එහෙ කිව්වත් හරි. මං කවදා හරි ආයෙත් මගේ ගමට එනවා මේ නගරය අතෑරලා. කවදම හරි..